මල්ලි මමයි අකුරට යන වෙලාවේ. ආ මල්ලි මමයි අකුරට යන වෙලාවේ. කකවරක් ඇවිදින් හත් වලාමේ. හත් වලාමේ අයියෝ මට කියන්නේ මම එක හිතනවා අයියෝ. හෝද ගන්න වතුරක් නැති වෙලාවේ. අයියේ ලැජ්ජ හිතෙනවනේ තවත්. පමා වෙලා වැහැපන් වැහි වලාවේ. අන්න ඒක හොඳයි පායලා තිබ්බොත් පුතයා. එහෙම නෙවෙයි. බලන්න අඳුර කට්ටිය ඉන්නවද කියලා. අඳුරන කට්ටිය නම් ඉන්නවා. ඔය අයියා අල්ලන එකත් තරන් යන්න බලන්න වටේ පොඩ්ඩක් ගිහින් එන්න. ආහා ළඟට යන්න එපා ගහයි හොඳේ. ඔව් බලාගෙන. ඈ එච්චර කරුනේ ඒ මං අහිංසකයි යෝ. ඒව බලන්නේ නෑ එවෙලට. නේ ආහා වැඩි පද්දන්න එපා වැටෙයි ඕක. පද්දලා තමා මට පුරුදු මෙහෙම. ආ ඒකද? දැන් පද්දල පද්දල තමයි ආවේ කොහොමද?.